හෙලෝ ගායිස්, කොහොමද? ඔන්න මං ඔයාලට ආයෙත් ව්ලොග් එකක් අරගෙන තමයි ආවේ. එහෙනම් එන්න අද කොහොමද මගේ උදේවරුව ගත වෙන්නේ කියලා බලන්න. මුලින්ම අම්මා හදලා දෙන මෝර්නිං ටී එක බීලා එමු. ඊට පස්සේ අපි දවස පටන් ගමු. ඔන්න ඉතින් අද අගෝස්තු පළවෙනිදානේ. ඉතින් එන්න මාත් එක්ක මේ මාසෙට මන්ත්ලි ප්ලෑන් එක හදාගෙන මාසෙ ලස්සනට පටන් ගමු. ඇත්තටම මේ විදිහට තමන්ටම මන්ත්ලි ප්ලෑන් එකක් හදාගත්තහම තමන්ගේ මාසෙ ලස්සනට ප්ලෑන් කරලා කරන්න තියෙන වැඩ ටික පිළිවෙලට ලියාගෙන ඒ ස්පෙෂල් දේවල් ඒකේ ලියලා ඒ විදිහට ලස්සනට අපිට මේ මාසෙ ලස්සනට ගත කරන්න පුළුවන්. මෙන්න මේක තමා මගේ මන්ත්ලි ප්ලෑන් එකේ ෆයිනල් ලුක් එක. මේ වෙද්දි අපේ ඔන්ලයින් ක්ලාසස් වල තර්ඩ් ටර්ම් එක පටන් ගෙන තියෙන්නේ. එහෙනම් අපි පළවෙනියටම පළවෙනි රෙකෝඩින් එක බලලා මේ මාසේ වැඩ ටික පටන් ගමු. ඇත්තටම තාම ක්ලාස් වල විතරයි තර්ඩ් ටර්ම් එක පටන් ගෙන තියෙන්නේ. ඒක හින්දා එච්චර වැඩ නෑ කරන්න. ඇත්තටම ඔන්ලයින් ක්ලාසස් කරන එකේ එක වාසියක් තමා අපිට මොකක් හරි දෙයක් තේරුන් නැත්තම් ආයෙ ඒක අපිට ඒ රෙකෝඩින් එක නැවත වාරයක් බලන්න පුළුවන්. ඉතින් ඇත්තටම තව දෙයක් තමා රෙකෝඩින් එකක් බලද්දි අපිට ෆෝකස් එක තියාගෙන ඉන්න පුළුවන් එක දිගට ක්ලාස් එක ෆිසිකල් ක්ලාස් එකට වඩා. ඔන්න දැන් නම් මං ක්ලාස් එක බලලා ඉවරයි. එහෙනම් අපි දැන් පොඩි බ්‍රේක් එකක් ගමු. ඇත්තටම මං මේ දවස්වල බලන්නේ ඔන්න ඔය ලස්සන ලස්සන ටෙලි ඩ්‍රාමා එක. මේකේ නම හිමන්තරා ගොඩක් අය දන්නවා ඇති. මම මේ බලන්නේ ටෙලි ඩ්‍රාමා එකේ අන්තිම එපිසෝඩ්ස් ටික. ඒක ඇත්තටම මාරම ලස්සනයි. ඔයත් ඒක බලලා නැත්තම් අනිවාර්යයෙන්ම බලන්න. ඒක මාරම ලස්සනයි. ඔයා මගේ වීඩියෝස් බලන අලුත් කෙනෙක් නම් මාව සබ්ස්ක්‍රයිබ් කරලා දිගටම මගේ චැනල් එකත් එක්ක එකතු වෙන්න කියලා ඔයාලා ආදරෙන් ඉල්ලනවා. එහෙනම් ගයිස් අදට ගිහින් එන්නම්. ආයෙත් ව්ලොග් එකකින් හම්බෙමු. බයි.